කියලා පිළිගන්නවා. අද ඇවිල්ලා තියෙනවා N16 මොඩල් එකක්. ඒ කියන්නේ Nissan Sunny N16 කියන කාණ්ඩයට අයත් EFI manual මොටර රථයක්. මේක ඇත්තටම ලෙඩ ඇවිල්ලා තියෙන්නේ මේ engine Misfire එකක් තියෙනවා. ඒ කියන්නේ first එකේ second එකේවත් වාහනේ යන්නේ නැති මට්ටමකට එනකම් මිස් එක වැඩි වෙලා තියෙනවා. අපි අද බලමු මේකේ තියෙන ගැටලුව මොකද්ද? ඒ ගැටලුවට පිළියම් විදිහට අපිට කරන්න පුළුවන් මොනවද කියලා අපිත් එක්ක දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. එන්ජින් එකේ ලොකු මිස් එකක් තියෙනවා. ඒක ඇහෙනවා ඇති ඔයාලට. එන්ජින් එක ස්මූත් රනින් කන්ඩිෂන් එකක නැහැ. වාහනේ එන්ජින් එක ඇබ්නෝබල් නොයිස් එකක් එක්ක ඇබ්නෝබල් ගැසීමක් තියෙනවා. හොඳට පේනවා ඇති කියලා හිතනවා. අපි වාහනේ ඉග්නිෂන් කොයිල් ටිකයි ප්ලග්ස් ටිකයි ගලවලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මිස් එකට හේතුව ආසන්න වශයෙන් අපිට කියන්න පුළුවන්. ඉග්නිෂන් කොයිල් වලට ඔයිල් ගහලා තියෙනවා සෑහෙන්න. වීඩියෝ එක පේනවා ඇති. අපි බලමු අනිත් ඒ වගේත් මේ කොහොමද ඒ වගේ තත්ත්වය කියලා. හරි මේ අපි එක ඉග්නිෂන් කොයිල් එකකට ආසන්න වශයෙන් බැලුවා. අපිට පැහැදිලිව පේන්න තියෙනවා මේ ඉග්නිෂන් කොයිල් වලට ඔයිල් ගහලා තියෙන්නේ. ඔයිල් ගහන්නේ ටැපට් කවරේ උඩ පැකින් එකෙන් තමයි මේ ඔයිල් ගහලා තියෙන්නේ ප්ලග් වලටත්. ඒ එක්කම තමයි මේ මිස් එකේ එන්න ප්‍රධාන හේතුව විදිහට වෙලා තියෙන්නේ. බලා ගන්න පුළුවන් මේකේ ඔයිල් බිඳුව බිඳුව වැටෙනවා. ඒත් කියන්නේ තව ලොකු මිස් එකක් මෙතන තියෙන්නේ. මේ මිස් එක එන්න හේතුව විදිහට ඇවිල්ලා තියෙන්නේ ටැපට් කවරේ පැකින් එකෙන් ප්ලග් වලට ඔයිල් ගහලා තියෙන්නේ. පේනවා ඇති හොඳටම. zoom කරන්න උත්සාහ කරන්න. මේක ගොඩක් මේ Nissan කාණ්ඩේ වාහනවල පොදු ගැටලුවක්. Nissan B14 B15 වගේ ඒ වගේත් ටැපට් කවර් පැකින් එකේ ඔයිල් සීල් වලින් ප්ලග් වලට ඔයිල් ගහනවා. මේක ටිකක් සෑහෙන දරුණු තත්ත්වයට ආපු ගැටලුවක් මේ වාහනේ නම් තියෙන්නේ. බලා ගන්න පුළුවන් මේ ෂොකට් එකේ සැලකිය යුතු මට්ටමකට ඔයිල් පිරීලා තියෙන්නේ. කියන්නේ මේක දීර්ඝකාලීනයක් තිස්සේ තිබිලා මේක නඩත්තුවක් නැතුව එහෙම පැදපු එකක් නිසා තමයි මේ ආකාරයෙන් සෑහෙන ඔයිල් මේ ප්ලග් වලට ගහන තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ටැපට් කවරේ ගලවලා ටැපට් කවරේ ඔයිල් සීල් හතර ගහන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි බලමු ගැලෙවුවට පස්සේ මොනවද දෝෂ තියෙන්නේ සහ වාහනයක හෙඩ් එක ඇතුලේ තියෙන කෑලි මොනවද ඒ වගේම වෙන කාර්ය මොනවද කියලාත් අපි කියලා දෙන්නම්.
මේකේ මේ මෙන්න මේ ඔයිල් සීල් වලින් තමයි යන්නේ. තුන්වෙනි සිලින්ඩර් එකේ මේ ඔයිල් සීල් එකෙන් තමයි වැඩිපුර යන්නේ. අනිත් ඔයිල් සුළුත් ඔක්කොම ටික දාන්න වෙන තත්ත්වෙක තියෙන්නේ. මොකද මේ ඔක්කොම ඩැමේජ් වෙලා තියෙන්නේ. පොතු ගැලවිලා කෑලි වෙලා අතට එන මට්ටමකට තියෙන්නේ. මේ තමයි මේ වාහනේ හෙඩ් එකේ ඇතුළත ටයිමින් චේන් එක පේනවා. මේ තියෙන ටයිමින් චේන් එක. අනිත් වාහනවල ටයිමින් බෙල්ට් ආවට ගොඩක් Nissan පරණ වාහනවල ඔක්කොගේ වෙන්නේ long life ටයිමින් චේන් එකක්. එතකොට මේ සයිලන්සර් එකේ පැත්ත මේ තියෙන exhaust valve ටික මේ තියෙන exhaust valve 4 valve දෙක ගානේ තියෙනවා. එතකොට මේ තියෙන intake පැත්ත intake valve 4 සහ exhaust valve 4 මේ වගේ මේ හයි වෙන ඔයිල් සීල් තමයි ඔයිල් සීල් වලින් තමයි මේ ප්ලග් ඇතුළට ඔයිල් ගහලා තියෙන්නේ. මේ තියෙන ප්ලග්ස් හයි වෙන කුටීර 4 මේ ප්ලග් වල මේ පැතින් ඔයිල් සීල් එක හයි වෙන්නේ. ඔයිල් සීල් එක වීක් වුණාම තමයි මේ ප්ලග් ඇතුළට ඔයිල් ගහන්නේ. අපි ටැපට් කවරේ පැකින් ටික ගහලා තියෙන්නේ දැන්. පේනවා ඇති. පැකින් 4ම දාලා තියෙන ඔයිල් සීල් 4ම අපි දාලා බලමු. මේකේ වටේ අවුටර් පැකින් එක නම් හොඳ තත්ත්වයක තියෙනවා. මේක මෑතකදී මාරු කරලා තියෙනවා. අපි දාලා හයි කරලා බලමු කොහොමද අපේ වැඩේ තත්ත්වය කියලා. ටැපට් කාර් ඔයිල් සීල් ටික ගහලා ඉවරයි. අපි ඊළඟට අපි අලුතෙන් ගෙනාව ප්ලග්ස් ටික දාන්න ලෑස්ති වෙන්නේ. අපි මේකට අලුතෙන් BKR5E කියන ප්ලග් මොඩල් එකේ ප්ලග් 4ක් ගෙනල්ලා තියෙන්නේ. පරණ ප්ලග් එක භාවිතයට ගන්න බැරි තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ඒත් එක්කම අපි මේකට අලුත් ඉග්නිෂන් කොයිල් එකකුත් දානවා රීකන්ඩිෂන් එකක්. මොකද ඒක ඉග්නිෂන් කොයිල් එක ගැටලුවකුත් අපිට දක්නට ලැබුණා. ඒක නිසා ඒ ඔක්කොම ටික දාලා අලුතෙන් ප්ලග්ස් ටික දාලා අපි බලමු මේ වැඩේ කොහොමද සාර්ථකව අවසන් කරන්න කියලා. දැන් කිසිදු මිස්ෆයර් එකක් නැහැ. එන්ජින් එක සාමාන්‍ය විදිහට රන් වෙනවා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තුෙන් සමු ගන්නවා. බොහොම ස්තුතියි.